පළවෙනි වීඩියෝ එක දැම්මම පස්සේ හැමෝම එව්වා කෑෂ් ඔන් ඩෙලිවරි තියෙන කමෙන්ට් එහෙන් ආවා මෙහෙන් ආවා හිතා ගන්න බැරි වුණා. ඉතින් ඔන්න මේ කෑෂ් ඔන් ඩෙලිවරි එක අපි මෙතනින් පටන් ගමු. මේ තියෙන්නේ රොටි කැෆේ එකේ නෝමල් චිකන් රයිස් එක. ඉතින් අපි බලමු අද කොහොමද ෆුඩ් රිවිව් එක කරලා. මේක මං කෑෂ් ඔන් ඩෙලිවරි තමයි ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේක ගන්න රුපියල් 850ක් වුණා. හොඳ පෝෂන් එකක්, හොඳ පැකින් එකක් තියෙනවා. මේකත් එක්ක හම්බ වෙනවා රයිස් එක, ඊට පස්සේ චිලි පේස්ට් එක, ඊට පස්සේ චිකන් ග්‍රේවි එක සහ සෝස් එක. ඉතින් අපි බලමු මේකේ කොහොමද පෝෂන් එක. අවසානට කියන්නම් කොහොමද කෑෂ් ඔන් ඩෙලිවරි රොටි එක දාගන්නේ කියලා. අපි බලමු මේ පෝෂන් එක කොහොමද තියෙන්නේ කියලා. හරි, අපි බලමු මේ පෝෂන් එකේ කොච්චර බරක් තියෙනවද කියලා මුලින්ම. හරි, දැන් තියෙන්නේ කියලා බලමු. හොඳට පෝෂන් එක තියෙනවා වගේ පේනවා. අපි බලමු මොනවද තියෙන්නේ කියලා. මාර ලස්සන විදිහට පැක් කරලා තියෙනවා මෙයා. අපි බලමු මේ ටේස්ට් එක වෙන වෙනම බලමු මුලින්ම. ග්‍රේවි එකේ චිලි පේස්ට් එකේ ඔක්කොගෙම වෙන වෙනම ටේස්ට් එක බලමු. මේකට ඉන්ග්‍රීඩියන්ට්ස් චිකන් තියෙනවා. ඊට පස්සේ එග්ස් තියෙනවා, කැරට්, ලීක්ස්. මොකද මම මේ ඕඩර් කරගත්තේ චිකන් රයිස් එකක් පළවෙනි එක. ඉතින් මෙයාලගේ හොඳට මික්ස් කරපු හොඳ ලස්සනට තියෙන හොඳ රයිස් එකක් තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද මෙයාලගේ ටේස්ට් එක තියෙන්නේ කියලා. එතකොට කෑෂ් ඔන් ඩෙලිවරි ගත්තොත් මෙයාලගේ සර්විස් එකත් හොඳයි. ඉතින් හැම තැනම හොඳ චිකන් දාලා තියෙනවා මේ පෝෂන් එක හැම තැනම චිකන්. මෙහෙම ගත්තත් ඔයාලට මේ චිකන් එක කියන්නේ හොඳට පෝෂන් එක දෙනවා. 850කට ඇත්තටම පාඩු නෑ මේ කාලේ මේ වගේ පෝෂන් එකක් කන එක ඔයාලා. චිකන් එකත් හොඳට ෆ්‍රයි වෙලා තියෙනවා. ඇත්තටම චිකන් එකත් මාර විදිහට මික්ස් වෙලා මේක ඉන්ග්‍රීඩියන්ට්ස් ඔක්කොම මික්ස් වෙලා මාරම රහක් තියෙන එකේ. අමුතුම ලෙවල් එක රයිස් එකක් වගේ පේනවා. අපි බලමු කොහොමද මේකේ රහ තියෙන්නේ කියලා. එතකොට අපි රයිස් එකේ දැන් අපි බලමු ග්‍රේවිස් මොකුත් නැතුව රයිස් එකේ කොහොමද ටේස්ට් එක තියෙනවා. චිකන් ඇත්තටම හොඳට මික්ස් වෙලා තියෙනවා, තුන පහ හොඳට මික්ස් වෙලා මාරම රසක් මේ චිකන් එකේ තියෙන්නේ. රයිස් එකේ රස චිකන් එකෙන් පේනවා. අපි බලමු රයිස් ටිකක් කාලා කොහොමද රහ කියලා. රයිස් එක විතරක් වුණත් කන්න පුළුවන්, මාරම ස්පයිසි එකේ මාර රහට තියෙනවා. අපි බලමු ග්‍රේවි ටිකකුත් දාගෙන ඕවරෝල් ටේස්ට් එකක් කොහොමද චිකන් රයිස් එක දැනෙන්නේ කියලා. මොකද 850ට සුපිරිම රයිස් එකක් මම ඔයාලට රෙකමන්ඩ් කරනවා. ඇවිල්ලා කන්න රොටි කැෆේ එක. රොටි කැෆේ එක තියෙන්නේ හබරණ ඉඳන් දඹුල්ල යන කෙනෙක් නම් දඹුල්ල මේන් රෝඩ් එකේම දකුණු අත පැත්තෙන් රොටි කැෆේ කියලා ලොකුවට ගහලා තියෙනවා. මම ලොකේෂන් එකත් ඔයාලට මේ වීඩියෝ එකෙන් දාලා තියන්නම්, කන්ටැක්ට් නම්බර් එකක් දාලා තියන්නම්. ඔයාලා යන්න කලින් හරි කෝල් එකක් දීලා බුක් කරගෙන යන්න. හබරණ ඉන්න කෙනෙක් නම් අනිවාර්යෙන් කෑෂ් ඔන් ඩෙලිවරි try කරලා බලලා ටේස්ට් එක මට කියන්න.